ආයුබෝවන්. සත්ව ලෝකය කියන්නේ හරි පුදුම සහගත තැන. විවිධ හැඩයන්ගෙන්, ප්‍රමාණයෙන්, වර්ණයෙන්, හැකියාවෙන් එකිනෙකාට වෙනස් වන ජීවන රටා ඇති ලෝකය. ඉතින් අපි ඒ අතරින් මන්දගාමීම සත්වයන්ගේ ලෝකයට එන්නේ යන්න හදන. අපි අද බලමු ඒ මන්දගාමී සත්වයන් අතරින් කීප දෙනෙක් ගැන. මුහුදු අශ්වය. මුහුදු අශ්වයන් කියන්නේ දකින ඕනම කෙනෙක්ගේ හිත ඇද ගන්නාසුළු සත්වයින් කොටසක්. අශ්වයෙකුට සමාන හිසකින් හා ගුලිකෙසුරු සර්පයෙකුගේ වගේ ශරීරයක් තියෙන මුහුදු අශ්වයාගේ මේ පෙනුම නිසාම පහසුවෙන්ම මුහුදේ ඉන්න අනිත් සත්වයන්ගෙන් වෙන්කර හඳුනා ගන්න පුළුවන්. මුහුදු අශ්වයෙක්ගේ වේගය ගත්තොත් පැයකට අඩි 5ක් පමණ තමයි ගමන් කරන්නේ. මොවුන්ගේ පැටවබෝ කිරීමේ ක්‍රමය හරිම පුදුම සහගතයි. ගැහැණු සතා Tamanගේ බිත්තර පිරිමි සතාගේ ශරීරයේ තැන්පත් කරනවා. ඒ අවස්ථාවේ ඉඳලා පිරිමි සතා තමයි Tamanගේ නූපන් පැටව ඉපදීමට සෝදානම් වෙනකම් පෝෂණය කරමින් ආරක්ෂා කරන්නේ. අවාසනාවන්ත ලෙස වාසස්ථාන විනාශය, පරිසර දූෂණය හා අධික ලෙස මසුන් ඇල්ලීම වගේ කාරණා නිසා මුහුදු අශ්වයන්ගේ පැවැත්ම අද වෙන විට අභියෝග රැසකට මුහුණ දීලා තියෙනවා. යෝධ කැස්බෑවා. දැන් අපි බලන්න යන්නේ ලෝකයේ මන්දගාමීව සතුන් විශේෂයක් වන යෝධ කැස්බෑවන් පිළිබඳව. යෝධ කැස්බෑවන්ගේ උපරිම වේගය පැයට සැතපුම් 0.3ක් පමණ වෙනවා. ඔවුන්ගේ ශරීරයේ බර හා කටුව නිසා ඉක්මනින් චලනය වීමට අපහසුයි. ඔවුන්ගේ මන්දගාමී බවට හේතුවක් තමයි මේ. යෝධ කැස්බෑවන්ගේ අඩු චලනය නිසා ඔවුන්ගේ ශරීර ශක්තිය ඉතිරි කරගන්න පුළුවන් වගේම අඩු පෝෂක ආහාර වේලකින් ජීවත් වෙන්නත් ඔවුන්ට පුළුවන්. ඔවුන් ජීවත් වෙන පරිසර පද්ධතිය අනුව ආරක්ෂාකාරීව ජීවත් වීම සඳහා යෝධ කැස්බෑවන්ගේ ශරීරය හොඳින් පරිණාමය වෙලා තියෙනවා. ඔවුන්ගේ අත්, පාද හා හිස කටුව තුළට ඇද ගැනීම මගින් විලෝපකයන්ගෙන් ආරක්ෂා වීමට, දරුණු කාලගුණික තත්ත්වයන්ගෙන් ආරක්ෂා වීමටත් ඔවුන්ට පුළුවන්. ඔවුන්ගේ දිගු බෙල්ල ඉහළ මට්ටමේ ඇති ශාක ආහාරය ගැනීමට පහසු වන ආකාරයෙන් පිහිටලා තියෙනවා. යෝධ කැස්බෑවන්ට ආහාර හෝ ජලය නොමැතිව දිගු කාලයක් ගත කරන්න පුළුවන් වගේම ශුෂ්ක පරිසරයක වුණත් ඉතා හොඳින් ජීවත් වෙන්න පුළුවන්. උරගයන් අතරින් දීර්ඝතම ආයු කාලයකට හිමිකම් කියන්නේ මේ යෝධ කැස්බෑවන්. ඔවුන්ගේ ආයු කාලය අවුරුදු 150ක් පමණ වෙනවා. අවාසනාවකට වගේ වාසස්ථාන අහිමිවීම, දඩයම් කිරීම වැනි කාරණා නිසා මේ යෝධ කැස්බෑවන් බොහෝමයක් වඳවීමේ තර්ජනයක් වෙලා තියෙනවා. ස්ලොත් ප්‍රසිද්ධ වන්නේ ඔවුන්ගේ මන්දගාමී චලනයන් හා විවේකී ජීවන රටාව නිසා. ඔවුන් මධ්‍යම හා දකුණු ඇමරිකාවේ ඇති වැසි වනාන්තරවල ගස් මුදුන්වල තමයි දැක ගන්න පුළුවන්කම ලැබෙන්නේ. මොවුන් ගස්වල ජීවන රටාවට කොතරම් හොඳට අනුගත වෙලාද කියනව නම් ගස්වල උඩුකුරුවත් යටිකුරුවත් නිදාගන්න පවා පුළුවන්. ඇත්ත වශයෙන්ම ස්ලොත් කෙනෙක් දිනකට පැය 15ක් පමණ නිදාගන්න පුරුදු වෙලා ඉන්නවා. දවසේ ඉතුරු කාලය එයාලා ගත කරන්නේ එයාලගේ මන්දගාමී ජීවන රටාව අනුව හෙමින් ගින් කෑම හොයා ගන්න. ස්ලොත් ශාකභක්ෂක සත්වයන් වන අතර ප්‍රධාන වශයෙන් ගස්වල කොළ, අංකුර හා රිකිලි ආහාරයට ගන්නවා. ඔවුන්ගේ මන්දගාමී පරිවෘත්තීය ක්‍රියාවලිය නිසා අඩු කැලරි සහිත ආහාර වේලකින් යැපෙන්නත් පුළුවන්. ඒ වගේම ස්ලොත් කෙනෙක් මල පහ කරන්නේ සතියකට එක්වරක් පමණයි. ස්ලොත් සත්වයන් ගොඩබිමදී මන්දගාමී වුණත් ඔවුන්ට ඉතා හොඳින් පීනන්න පුළුවන්. ඔවුන් Tamanගේ දිගු දෑත් වලින් ජලය හරහා ගමන් කරන අතර මිනිත්තු 40ක් දක්වා හුස්ම රඳවාගෙන ඉන්නත් පුළුවන්. මේ සත්වයන් කම්මැලි හා මන්දගාමී වුණත් ඔවුන්ගේ මන්දගාමී චලනයන් හා අඩු ශක්ති ජීවන රටාව නිසා ඝන වැසි වනාන්තරවල ඉතා හොඳින් ජීවත් වීමට හැකියාව ලැබිලා තියෙනවා. ගෙවතු ගොළුබෙල්ල. හේලික්ස් ඇස්පර්සා ලෙස හැඳින්වෙන ගෙවතු ගොළුබෙල්ල කියන්නේ ඉතාම මන්දගාමී සත්වයෙක්. මොවුන් මධ්‍යධරණී කලාපයට ආවේනික වන නමුත් වර්තමානයේ ලෝකය පුරාම දැක ගන්න පුළුවන්. ගෙවතු ගොළුබෙල්ලාගේ උපරිම වේගය පැයට මීටර් 15කටත් වඩා අඩුයි. ඔවුන් චලනය වීමට තරම් කැමැත්තක් නොදක්වන නිසාම නිතරම වගේ එකම ස්ථානයක සිටිනව දැක ගන්න පුළුවන්. ඕනෑම දෙයකට ඔරොත්තු දීමේ හැකියාව ඇති නිසා අවුරුදු 15ක් පමණ ජීවත් වීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මොවුන් පිළිබඳ වඩාත් සිත් ගන්නාසුළු කාරණයක් වන්නේ මෙම ගොළුබෙල්ලන් ගමන් කරන විට සෙවළ මාර්ගයක් නිර්මාණය කිරීම. ඔවුන් එසේ කරන්නේ ඔවුන්ට පහසුවෙන් ගමන් කිරීමටත් ඒ වගේම විලෝපකයන්ගෙන් ආරක්ෂා වීමටත් කියලා තමයි සඳහන් වෙන්නේ. ගෙවතු ගොළුබෙල්ලා විවිධ ශාක හා එළවලු ආහාරයට ගන්නා ශාක භක්ෂක සත්වයෙක්.
ඔවුන්ගේ මුඛයේ කුඩා දත් දහස් ගාණක් පිහිටලා තියෙනවා. මේවා මගින් ආහාර සූරාගෙන තමයි ඔවුන් අනුභව කරන්නේ. කෘෂිකර්මාන්තයේ නියතු අයට නම් සමහර වෙලාවට ගෙවතුගොළු බෙල්ලා කියන්නේ ඉතාම කරදරකාරී සත්වයෙක් වුණත් මොවුන් පස පෝෂණය කිරීමට විශාල දායකත්වයක් ලබා දෙනවා. එහෙනම් ඉතින් ලෝකයේ සිටින මන්දගාමී සත්වයන් අතරින් කීප දෙනෙක්ගේ තොරතුරු තමයි අද අපි ඔබ වෙත ගෙනාවේ. මේ වගේ වැදගත් රසවත් තොරතුරු තවත් ඉදිරියට දැනගන්න අපේ channel එක subscribe කරලා bell button එක click කරලා තියාගන්න. එහෙනම් අපි කියන්නම් ආයුබෝවන්.